ආයුබෝවන් සියලුම දෙනාට අද අලුත් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. මේ ශිබා කොයින් මයින් කරන්න පුළුවන් ඇප් එකක් තියෙනවා. මම වීඩියෝ එකකුත් දාලා තියෙනවා. ඊයේ කියන්නේ 12 ගානකට තමයි ඇප් එක ගත්තේ. කියන්නේ ඇප් එක ඊට කලින් අරන් 12 ගානකට තමයි වීඩියෝ එක ගත්තේ. පැයක් ඇතුළත වීඩියෝ එක එනවා. අපි ඇප් එකේ මොනවද කරන්න පුළුවන් කියලා බලමු. ඇප් එක ඕපන් කරාම මෙහෙම තමයි තියෙන්නේ. මෙතන ඔයාලට සයින් අප් වෙන්න තියෙයි Google එකෙන් සයින් අප් වෙන්න. ඊට පස්සේ මේ සයින් අප් වුණාම ඔයාලට හම්බ වෙනවා මෙහෙම. ඔයාලට ඉස්සරලාම මේ වගේ මයින් වෙන්නේ නෑ. ඔයාලට ඉස්සරලාම කරන්න තියෙන්නේ මෙතන PT කියන එක තියෙයි. PT කියන එක 800ක් තියෙන්න ඕනේ. 800ක් වුණාම තමයි ඔයාලට මයිනින් කරන්න පුළුවන්. මං ඉස්සරලා පෙන්නන්නම් මයිනින් කරපු ඒවා ටික මගේ. මගේ දැනට තියෙනවා කොයින් 1254ක්. මෙහෙම පල්ලෙහාට ගියාම මේ විඩ්‍රෝ එකත් එක තියෙනවා. මේ තියෙන මං ඉස්සරලාම කරපු මයිනින් ටික යටම තියෙන ඒවා. මේ 16 රෑ තමයි මං මේ ඇප් එක හොයාගත්තේ. ඊට පස්සේ මේ ඔයාලට TP 800කින් හම්බ වෙනවා කොයින් 133ක්. පැයෙන් පැයට තමයි මේක මයිනින් වෙන්නේ. හොඳද? මේක මයිනින් වෙනවා පැයෙන් පැයට. පැයෙන් පැයට මයිනින් වුණාම ඔයාලට පළවෙනි විඩ්‍රෝ එක දාන්න පුළුවන් වෙන්නේ පළවෙනි විඩ්‍රෝ එක තියෙනවා 299 තියෙනවා මේකේ පළවෙනි විඩ්‍රෝ එක. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකේ TP එකතු කරගන්න තියෙනවා පොඩි ගේම් එකක්. මෙන්න මෙතන ගේම් කියන එකට ගියාම ගේම් එකක් තියෙනවා. ඒකේ ඒක ඕපන් කරලා මං පෙන්නන්නම්. මේ එහෙම ඕපන් කරාම මෙහෙම තමයි ඔය අපි ඇප් එක ඕපන් කරද්දී අපිට මෙහෙම ටෝකන් 20ක් හම්බ වෙනවා. ඇඩ් එකක් බලලා ඒක වැඩි කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ මගේ දැනට TP 6055ක් තියෙනවා. මේකේ කරන්න තියෙන මේ වෙලාවක් තියෙනවා විනාඩි 3ක. ඒ ටයිම් එකට කලින් මෙහෙම අපි මේක මේවා කරගන්න ඕනේ. මෙන්න මෙහෙම ගේම් එක ප්ලේ කරන්න ඕනේ. මෙහෙම ගේම් එක ප්ලේ කරාම තමයි අපිට TP එකතු වෙන්නේ. TP මෙහෙම එකතු වෙනවා. මං පොඩ්ඩක් ගේම් එක ප්ලේ කරන්නම් මෙහෙම. එහෙම ප්ලේ කරාම ඔහොම තමයි වෙන්නේ. මේකේ මම ගද්දින් නම් වීඩියෝ ඇඩ් එකක් පෙන්නුවේ නෑ. දැන් මං ඉතින් පරාදයි. මට 410ක් ගන්න පුළුවන්. ඩබල් කරලා 820ක් ගන්න පුළුවන් වීඩියෝ ඇඩ් එකක් බලලා. මං වීඩියෝ ඇඩ් එක බලන්නේ නෑ. මෙහෙම වුණාම මෙන්න ඇඩ් වුණා. මෙහෙම තමයි ආයෙ මං යනවා මෙතෙන්ට. මෙනු එකට යනවා. මෙනු එකේ මගේ දැන් ඔයාලට මයිනින් කරන එකත් වැඩි වෙනවා පළවෙනි විඩ්‍රෝ එකෙන්. ඒ කියන්නේ මෙතන තියෙනවා 2 වැඩි කිරීම, 4 වැඩි කිරීම, 6 වැඩි කිරීම එහෙම තියෙනවා. එහෙම වුණාම ඔයාලට පළවෙනි විඩ්‍රෝ එක දාන්නම ඕනේ. එහෙම දැම්මේ නැත්තම් බෑ. විඩ්‍රෝ එක එන්නේ නැතුව තව විඩ්‍රෝ එකක් දාන්නත් බෑ. හොඳද? ඒක හින්දා මේ මම මේකෙන් දැන් බැක් වෙලා මගේ Binance එකට ගිහින් පෙන්නනවා. මේ Binance එකට විඩ්‍රෝ එක ආපු එක මේ තියෙන Shiba Shiba 327ක් ඇවිල්ලා තියෙනවා මට. ඉතින් මේ ඇප් එක හොඳයි. ඇප් එක විඩ්‍රෝ එක ගන්න පුළුවන්. තව දෙයක් තමයි මේ ඇප් එකේ වොලට් එකට ගියාම වොලට් එකේ පළවෙනි විඩ්‍රෝ එක විතරයි දෙන්නේ 299ට. ඊට පස්සේ 4000ක් ඕනි කොයින්. කොයින් 4000 හොයන්න ලේසි, පැයෙන් පැයට තියෙන හින්දා ලේසි. ඔයාලා මෙතන TP වැඩි කරගන්න. TP වැඩි කරලා මේ ඔයා පළවෙනි විඩ්‍රෝ එක දැම්මාම තමයි මේ යට මෙතන මේ පේන බූස්ට්. බූස්ට් එක, ස්පීඩ් බූස්ට් එක වැඩි වෙන්නේ. ඒක අන්ලොක් කරගන්න වෙන්නේ පැයක මේ විඩ්‍රෝ එකකින් පස්සේ. ඇප් එකේ බලන්න, ඇප් එකේ රිවිව් එකකුත් දාලා තියෙනවා. මම විතරයි දාලා තියෙන රිවිව් එක. මට තව විනාඩි 33ක් තියෙනවා මේකේ කොයින් කලෙක්ට් කරගන්න. දැන් මට පැයකට 683ක් මයිනින් වෙනවා. ඉතින් මේ ඇප් එක හොඳයි කරගෙන යන්න. මම නම් විඩ්‍රෝ එකක් ගත්තා. මං ආයෙ විඩ්‍රෝ ගන්නවා. මේ මෙතන පල්ලෙහා වැටෙනවා විඩ්‍රෝ ගන්න අය ලයිව් වැටෙනවා. ඉතින් අවුලක් නෑ, කරගෙන යන්න අවුලක් නෑ. මේ මට කරන උදව්වක් විදියට මේක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් මේවා මට සපෝට් එකක් දෙන්න. මම මේකේ ලින්ක් එක දාලා තියන්නම් පාරින් කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. සුබ දවසක්.